හරි. මුන්හාවා චොම්බෝ සංස්කෘතිය සහ තොරතුරු ඇවිල්ලා තියෙනවා. 한국의 섬유와 배선 산업 කොරියාවේ 섬유와 නිමි ඇඳුම් සහ 배선 විලාසිතා ෆැෂන් 산업 කර්මාන්තය. කොරියාවේ නිමි ඇඳුම් සහ විලාසිතා කර්මාන්තය textile and fashion industry in Korea. හරි. ගන්න PDF එක අපි ඒක සාකච්ඡා කරමු. 한국 කොරියාව, 한국 කොරියාව. ඒකට ඒ කියන ග්‍රැමර් එක එකතු වුණාට පස්සේ අයිතියක් හැඟෙනවා කොරියාවේ කියලා. 한국의 කොරියාවේ 섬유와 섬유와 නිමි ඇඳුම් සහ 섬유와 නිමි ඇඳුම් සහ 패션 산업. ඒ කියන්නේ මොකද්ද? 패션 කියලා කියන්නේ ෆැෂන්. 산업 කර්මාන්තය, 패션 산업 විලාසිතා කර්මාන්තය. කොරියාවේ නිමි ඇඳුම් සහ විලාසිතා කර්මාන්තය තමා මුන්හවා චොම්බේ යටතේ තියෙන්නේ. බලමු පළවෙනි ඡේදයේ. කේ දරමාවා කොරියානු නාට්‍ය සහ කේ දරමාවා කොරියානු නාට්‍ය සහ කේ පපේ කොරියන් පොප් සංගීතය, කේ පපේ කොරියන් පොප් සංගීතය, කේ පපේ කොරියන් පොප් සංගීතය. 세계적인 ලෝකය පුරා, 세계적인 ලෝකය පුරා. 인기에 ජනප්‍රියතාවයට, 인기에 ජනප්‍රියතාවයට. හිම්මිබෝ ස්තුතිවන්ත වෙන්න, හිමිබෝ ස්තුතිවන්ත වෙන්න. කේ පෙසොනි කොරියන් විලාසිතා, කේ පෙසොනි පෙසොනි කොරියන් විලාසිතා. 국제적으로 ජාත්‍යන්තර ලෙස, 국제적으로 ජාත්‍යන්තර ලෙස, 국제적으로 ජාත්‍යන්තර ලෙස. 주목을 받고 있습니다. 주목을 පිළිගැනීමක්, 주목을 පිළිගැනීමක්. 받고 있습니다. ලබා ගනිමින් ඉන්නවා. 받고 있습니다. ලබා ගනිමින් ඉන්නවා. කොරියන් නාට්‍ය සහ කොරියන් පොප් සංගීතය ලෝකය පුරා ජනප්‍රියතාවයට ස්තුතිවන්ත වෙන්න. කේ පෙසොනි කොරියන් විලාසිතා ජාත්‍යන්තර ලෙස පිළිගැනීමක් ලබා ගනිමින් ඉන්නවා. 받고 있습니다. ඔෂි නල්කෙදා, ඔෂි නල්කෙදා ඒ කියන්නේ මොකද්ද? රෙදි නැත්නම් ඇඳුම් පිහාටු වැනිය. ඔෂි නල්කෙදා ඇඳුම් පිහාටු වැනිය. ඔෂි නල්කෙදා ඇඳුම් පිහාටු වැනිය. රානන් යන, රානන් යන. සොක්තමි ප්‍රස්තාව පිරුළක් තියෙන, සොක්තමි ඉස් ඇඳුම් පිහාටු ඇඳුම් පිහාටු වැනිය යන සොක්තමි ප්‍රස්තාව පිරුළක් ඉස් තියෙන. චොන්දොරෝ තරමටම, චොන්දොරෝ තරමටම, චොන්දොරෝ තරමටම. 한국 사람들은 කොරියානු මිනිසුන්, 한국 사람들은 කොරියානු මිනිසුන්, 한국 사람들은 කොරියානු මිනිසුන්. 예로부터 අතීතයේ සිට, 예로부터 අතීතයේ සිට. තේවා අවස්ථාව සහ, තේවා අවස්ථාව සහ. චංසොයේ ස්ථානයට, චංසොයේ ස්ථානයට. මත්නන් ගැලපෙන, මඤ්ඤ මඤ්ඤන මත්නන් ගැලපෙන, මත්නන් ගැලපෙන. ඔච්චරිමල් ඇඳුම් වර්ග නැත්තම් ඇඳුම් කිව්වත් අවුල නෑ. ඔච්චරිමල් ඇඳුම් වර්ග නැත්තම් ඇඳුම් ඔච්චරිමල්. 중요하게. වැදගත් ආකාරයට 중요하게 වැදගත් ආකාරයට 생각해 왔습니다. හිතාගෙන ආවා. 생각해 왔습니다. ඒකේ මොකද්ද කියන්නේ? ඇඳුම් පිහාටු හා වැනිය යන ප්‍රස්තාව පිරලා තියෙන තරමටම කොරියානු මිනිසුන් අතීතයේ ඉඳලම අවස්ථාව සහ ස්ථානයට ගැළපෙන ඇඳුම් වැදගත් ආකාරයට හිතාගෙන ආවා. 패션에 විලාසිතාවට 패션에 විලාසිතාවට 대한 සම්බන්ධ 대한 සම්බන්ධ 선조들의 මුතුන් මිත්තන්ගේ 선조들의 මුතුන් මිත්තන්ගේ 선조들의 මුතුන් මිත්තන්ගේ 이러한 මෙවැනි 관심은 ඇල්ම 관심은 ඇල්ම 한국의 කොරියාවේ 한국의 කොරියාවේ 소묘와 නිමැඳුම් සහ 소묘와 නිමැඳුම් සහ 패션 විලාසිතා 패션 විලාසිතා 산업 කර්මාන්තයේ කොරියාවේ නිමැඳුම් සහ විලාසිතා කර්මාන්තයේ 한국의 섬유와 패션 산업 발전에 දියුණුවට 발전에 දියුණුවට 밑거름이 되었습니다. පදනම් විය. 밑거름이 되었습니다. පදනම් විය. 밑거름이 되었습니다. පදනම් විය. මේ මොකද්ද කියන්නේ? විලාසිතාවට සම්බන්ධ පැෂන්에 대한 විලාසිතාවට සම්බන්ධ 선조들의 මුතුන් මිත්තන්ගේ ඉරොහන් මෙවැනි 관심은 ඇල්ම කොරියාවේ නිමැඳුම් සහ විලාසිතා කර්මාන්තයේ දියුණුවට 밑거름이 되었습니다. පදනම් වූය කියලා කියනවා. පදනම් වුණාලු. ඒ අතීතේ මුතුන් මිත්තන්ගේ තිබ්බ ඇල්මට තිබ්බ මේ ඇඳුම ගැන තිබ්බ සැලකිල්ල මේ කර්මාන්ත දියුණුවට හේතු වුණා කියලා කියනවා. ළඟ ඡේදයේ 원재료 අමුද්‍රව්‍ය 원재료 අමුද්‍රව්‍ය 가공하여 සකස් කරලා 가공하여 සකස් කරලා අමුද්‍රව්‍ය සකස් කරලා 섬유를 තන්තු 섬유를 තන්තු නැත්තම් අර නිවි ඇඳුම් වලටත් කියනවා තන්තු වලටත් කියනවා 섬유를 තන්තු 생산하는 නිෂ්පාදනය කරන අමුද්‍රව්‍ය සකස් කරලා තන්තු නිෂ්පාදනය කරනවා 생산하는 නිෂ්පාදනය කරන 섬유 නිමි ඇඳුම් මුද්‍රව්‍ය සකස් කරලා තන්තු නිෂ්පාදනය කරන 섬유 නිමි ඇඳුම් 산업과 කර්මාන්තය සහ 산업과 කර්මාන්තය සහ 섬유를 තන්තු 이용하여 භාවිතා කරලා 섬유를 이용하여 තන්තු භාවිතා කරලා 문단을 රෙදි මන්දන හදන 한직 산업 රෙදිපිළි කර්මාන්තය 한직 산업은 රෙදිපිළි කර්මාන්තය 한직 산업은 රෙදිපිළි කර්මාන්තය 한국 전쟁 කොරියානු යුද්ධයෙන් 한국 전쟁 කොරියානු යුද්ධයෙන් 한국 전쟁 කොරියානු යුද්ධයෙන් 한국 전쟁 කොරියානු යුද්ධයෙන් 이후 පසු 한국 전쟁 කොරියානු යුද්ධයෙන් 전쟁 이후 පසු. 한국의 කොරියාවේ 한국의 කොරියාවේ 경제 ආර්ථිකය 경제 ආර්ථිකය 재건 නගා සිටුවීමට නැවත නගා සිටුවීම කොරියානු යුද්ධයෙන් පසු කොරියාවේ ආර්ථිකය 재건 නැවත නගා සිටුවීම 재건을 විහන් සඳහා. 산업과. කාර්මීකරණ සහ සනොප්වා කාර්මීකරණ සහ 시기에 කාලයේ කාර්මීකරණ සහ නෙමෙයි සනොප්හා තියෙන්නේ. වා නෙමෙයි හා සනොප්හා කාර්මීකරණ 시간에 කාලයේ 시작되었습니다. ආරම්භ විය. 시작되었습니다. ආරම්භ විය. ඒ කියන්නේ මොකද්ද? අමුද්‍රව්‍ය සකස් කරලා 섬유 තන්තු නිෂ්පාදනය කරන නැත්නම් රෙදි නිෂ්පාදනය කරන 섬유 산업 නිමි ඇඳුම් කර්මාන්තය සහ 섬유를 이용하여 තන්තු භාවිතා කරලා රෙදි හදන 방직 산업 රෙදි පිළි කර්මාන්තය 한국 전쟁 කොරියානු යුද්ධයෙන් පසු කොරියාවේ ආර්ථිකය නගා සිටුවීමට නැවත නගා සිටුවීම විහන් සඳහා 산업화 කාර්මීකරණ කාලයේ කාර්මීකරණ අවධියේ 시작되었습니다. ආරම්භ විය කියලා කියනවා. 특히 විශේෂයෙන්ම තේගුණ තේගු කියලා කියන්නේ කොරියාවේ නගරයක්. තේගුණන් 방직업을 රෙදි පිළි කර්මාන්තය 방직업을 මේක ලං වෙන්න ඕනේ. රෙදි පිළි කර්මාන්තය විශේෂයෙන්ම තේගු කියලා කියන්නේ රෙදි පිළි කර්මාන්තය 중심으로 කේන්ද්‍ර කරගෙන 중심으로 කේන්ද්‍ර කරගෙන 중심으로 කේන්ද්‍ර කරගෙන 대규모 මහා පරිමාණ 대규모 මහා පරිමාණ 대규모 මහා පරිමාණ 섬유 නිමි ඇඳුම් 섬유 නිමි ඇඳුම් 섬유 නිමි ඇඳුම් 공장이 කර්මාන්ත ශාලා 특히 විශේෂයෙන්ම තේගුණ තේගු කියලා කියන්නේ කොරියා නගරයක්. විශේෂයෙන්ම තේගු 방 직업 රෙදි පිළි කර්මාන්තය 방직업을 රෙදි පිළි කර්මාන්තය මේ ලං වෙන්න ඕන මෙතනට. 중심으로 කේන්ද්‍ර කරගෙන 대규모 මහා පරිමාණ 섬유 නිමි ඇඳුම් 공장이 කර්මාන්ත ශාලා 공장이 කර්මාන්ත ශාලා 세워지면서 ඉදිවෙමින් මහා පරිමාණ කර්මාන්ත ශාලා ඉදිවෙමින් 세워지면서 ඉදිවෙමින් 섬유 도시로 නිමි ඇඳුම් නගරය ලෙස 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 발전하였습니다. දියුණු වුණා. 발전하였습니다. දියුණු වුණා. 발전하였습니다. දියුණු වුණා. ඉතින් මොකද්ද කියන්නේ? විශේෂයෙන්ම තේගු කියන නගරය රෙදි පිළි කර්මාන්තය කේන්ද්‍ර කරගෙන මහා පරිමාණ නිමි ඇඳුම් කර්මාන්ත ශාලා ඉදිවෙමින් 섬유 도시로 නිමි ඇඳුම් නගරය කියන නමින් නිමි ඇඳුම් නගරය ලෙස 발전하였습니다. දියුණු වුණා කියලා කියනවා. 2000년대 2000 වර්ෂ 2000 ගණන් 2000년대 වර්ෂ 2000 ගණන් ඉරරෝ වන විට වර්ෂ 2000 ගණන් වන විට 2000년대 වර්ෂ 2000 ගණන් වන විට ඉරරෝ වන විට 한국의 කොරියාවේ 한국의 කොරියාවේ 섬유 산업의 නිමි ඇඳුම් කර්මාන්තයට 섬유 산업의 නිමි ඇඳුම් කර්මාන්තයට 첨단 අති නවීන 첨단 අති නවීන 기술이 තාක්ෂණය 기술이 තාක්ෂණය 도입되면서 හඳුන්වා දෙමින් 도입되면서 හඳුන්වා දෙමින් 기능성 ක්‍රියාකාරී 섬유와 같은 තන්තු හා වැනි ක්‍රියාකාරී තන්තු හා වැනි 섬유와 같은 ක්‍රියාකාරී තන්තු හා වැනි 섬유와 같은 고품질의 උසස් තත්ත්වයේ 고품질의 උසස් තත්ත්වයේ. සොචෙරල් අමුද්‍රව්‍ය, සොචෙරල් අමුද්‍රව්‍ය. 생산할 수 있게 되었습니다. නිෂ්පාදනය කරන තත්ත්වය, නිෂ්පාදනය කරන්න පුළුවන් තත්ත්වයට පත් වුණා. 생산할 수 있게 되었습니다. නිෂ්පාදනය කරන්න හැකි වුණා නැත්නම් නිෂ්පාදනය කරන්න පුළුවන් තත්ත්වයට පත් වුණා. 있게 되었습니다. නිෂ්පාදනය කරන්න පුළුවන් තත්ත්වයට නැත්නම් නිෂ්පාදනය කළ හැකි තත්ත්වයට. පත් වුණා. නිෂ්පාදනය කළ හැකි තත්ත්වය, නිෂ්පාදනය කරන්න පුළුවන් තත්ත්වයට නේ. කරන්න පුළුවන්. 생산 මේක ලං වෙනවා. 생산할 수 있게 되었습니다. නිෂ්පාදනය කරන්න පුළුවන් තත්ත්වයට පත් වුණා. ඒ මොකද්ද කියන්නේ? 2000 වර්ෂ 2000 වන 2000 ගණන් 2000년대 වර්ෂ 2000 ගණන් ඉරරෝ වන විට 한국의 කොරියාවේ සොම්යු නිමැඳුම් 산업의 කර්මාන්තයට 첨단 අති නවීන 기술이 තාක්ෂණය 도입되면서 හඳුන්වා දෙමින් 도입되면서 기능성 ක්‍රියාකාරී 섬유와 같은 තන්තු හා වැනි කොපුම්චිරේ උසස් තත්ත්වයේ 소재를 අමුද්‍රව්‍ය 생산할 수 있게 되었습니다. නිෂ්පාදනය කරන්න පුළුවන් තත්ත්වයට පත් වුණා. ඉරෝහන් මෙහි නැත්තම් මෙවැනි එතන ගැලපෙන්නේ මෙහි කියන ඉරෝහන් මෙහි 결과로 ප්‍රතිඵලයක් ලෙස 결과로 මෙහි ප්‍රතිඵලයක් ලෙස ඉරෝහන් 결과로 2022년 2022 වර්ෂයේ 2022년 2022 වර්ෂයේ 한국의 කොරියාවේ 섬유 නිමැඳුම් 산업은 කර්මාන්තය කොරියාවේ නිමැඳුම් කර්මාන්තය 화학 섬유와 කෘත්‍රිම රෙදි සහ 화학 섬유와 කෘත්‍රිම රෙදි සහ 평직물 ගොතන ලද රෙදි 평직물을 ගොතන ලද රෙදි 중심으로 කේන්ද්‍ර කර ගනිමින් 중심으로 කේන්ද්‍ර කර ගනිමින් 중심으로 කේන්ද්‍ර කර ගනිමින් 세계 ලෝක 시장 점유율 ලෝක වෙළඳපොළේ 세계 시장 ලෝක වෙළඳපොළේ 점유율 අගය 점유율 වෙළඳපොළේ අගය. 6위라는 හයවෙනි ස්ථානයේ ලෙස 6위라는 හයවෙනි ස්ථානයේ ලෙස 6위라는 හයවෙනි ස්ථානයේ ලෙස 높은 ඉහළ 높은 ඉහළ 경쟁력을 තරඟකාරීත්වයක් 경쟁력을 තරඟකාරීත්වයක් 갖추게 되었습니다. 갖추게 되었습니다. ලබා ගැනීමට හැකි විය. 갖추게 되었습니다. ලබා ගැනීමට හැකි විය. නැත්නම් ලබා ගන්න තත්ත්වයට පත් වුණා. ලබා ගැනීමට හැකි විය. මෙහි ප්‍රතිඵලයක් ලෙස 2022 වර්ෂයේ කොරියාවේ නිමැඳුම් කර්මාන්තය කෘත්‍රිම රෙදි සහ ගොතන ලද රෙදි කේන්ද්‍ර කර ගනිමින් ලෝකයේ වෙළඳපොළේ ලෝක වෙළඳපොළේ අගය හයවෙනි ස්ථානයේ ලෙස ඉහළ තරඟකාරීත්වයක් ලබා ගැනීමට හැකි වුණා. ඊට ඊළඟ ඡේදයේ 섬유 산업의 නිමැඳුම් කර්මාන්තයේ 섬유 산업의. නිමියඳුන් කර්මාන්තයේ සොම්යු 산업의 නිමියඳුන් කර්මාන්තයේ 발전과 함께 සංවර්ධනය සමග එකට, 발전과 함께 සංවර්ධනය සමග එකට, 발전과 함께 සංවර්ධනය සමග එකට K패션으로 කොරියානු විලාසිතා ලෙස, K패션으로 කොරියානු විලාසිතා ලෙස, K패션으로 කොරියානු විලාසිතා ලෙස 알려진 알려 හඳුන්වා 진 දුන්, 알려진 හඳුන්වා දුන්, 알려진 හඳුන්වා දුන් නිමැඳුම් කර්මාන්තයේ සංවර්ධනය සමග එකට K패션으로 කොරියානු විලාසිතා ලෙස 알려진 හඳුන්වා දුන් 한국의 කොරියාවේ 패션 산업도 විලාසිතා කර්මාන්තයත්, 패션 산업도 විලාසිතා කර්මාන්තයත් 글로벌 ගෝලීය, 글로벌 ගෝලීය ත්‍රෙන්ඩ් ට්‍රෙන්ඩ් එක නැත්නම් ප්‍රවණතාවය, පැෂන් 산업도 විලාසිතා කර්මාන්තයත් 글로벌 ගෝලීය ත්‍රෙන්ඩ් ප්‍රවණතාවල, ත්‍රෙන්ඩ් ප්‍රවණතාවල 주도하며 ප්‍රමුඛතාවයක් ලබා ඇති අතර, 주도하며 ප්‍රමුඛතාවයක් ලබා ඇති අතර, 주도하며 ප්‍රමුඛතාවයක් ලබා ඇති අතර 창의적이고 නිර්මාණාත්මක සහ, 창의적이고 නිර්මාණාත්මක සහ, 창의적이고 නිර්මාණාත්මක සහ 혁신적인 නව්‍ය වන, 혁신적인 නව්‍ය වන, 혁신적인 නව්‍ය වන 디자인으로 ඩිසයින් වලට නැත්නම් හැඩයන් වලට, 디자인으로 ඩිසයින් වලට නැත්නම් හැඩයන් වලට 주목받고 있습니다. පිළිගැනීමක් ලබා ගනිමින් තියෙනවා. 주목받고 있습니다. පිළිගැනීමක් ලබා ගනිමින් තියෙනවා. 주목받고 있습니다. පිළිගැනීමක් ලබා ගනිමින් තියෙනවා. 주목받고 있습니다. පිළිගැනීමක් ලබා ගනිමින් තියෙනවලු. මොකද ඒකෙන් කියන්නේ නිමැඳුම් කර්මාන්තයේ සංවර්ධනය සමග එකට කොරියානු විලාසිතා ලෙස 알려진 단 මේ හඳුන්වා දුන් 한국의 කොරියාවේ 패션 산업 විලාසිතා කර්මාන්තයත් ගෝලීය ප්‍රවණතාවල ප්‍රමුඛත්වයක් ලබා ඇති අතර 주도하며 창의적이고 නිර්මාණාත්මක සහ 형식적인 නව්‍ය වන 디자인으로 ඩිසයින් වලට 주목받고 있습니다. පිළිගැනීමක් ලබා ගනිමින් තියෙනවලු. ඊට පස්සේ සෝල් පැෂන් වීක් 와 같은 සෝල් පැෂන් වීක් 와 같은 සෝල් විලාසිතා සතිය හා වැනි, සෝල් පැෂන් වීක්, වීක් කියන්නේ වීක් එක සතිය කියන්නේ. සෝල් පැෂන් වීක් සෝල් විලාසිතා සතිය වා 같은 හා වැනි, සෝල් පැෂන් වීක් 와 같은 සෝල් විලාසිතා සතිය හා වැනි 국제 패션 ජාත්‍යන්තර 패션 විලාසිතා 이벤트에서 이벤트에서 ඉවෙන්ට් වලදී, 이벤트에서 ඉවෙන්ට් වලදී නැත්නම් උත්සව වලදී, 이벤트에서 ඉවෙන්ට් වලදී 한국 කොරියාව 디자이너 디자이너들의 නිර්මාණකරුවන්ගේ ඩිසයිනර්ස්ලා, 디자이너들의 ඩිසයිනර්ස්ලා නිර්මාණකරුවන්ගේ 디자이너들의 작품이 භාණ්ඩ, 작품이 භාණ්ඩ 디자이너들의 ඩිසයිනර්ස්ලාගේ නිර්මාණකරුවන්ගේ 작품이 භාණ්ඩ 많이 ගොඩක් 소개되고 있으며 소개 ගොඩක් හඳුන්වා, 소개 හඳුන්වා දෙනවා, 소개 되고 있으며 දෙමින් ඇති අතර, 되고 있으며 හඳුන්වා දෙමින් ඇති අතර, 소개되고 있으며 හඳුන්වා දෙමින් ඇති අතර K 드라마의 කොරියන් නාට්‍යවල, K 드라마의 කොරියන් නාට්‍යවල, K 드라마의 කොරියන් නාට්‍යවල 영향으로 බලපෑමට, 영향으로 බලපෑමට, 영향으로 බලපෑමට. 에이루 뿐만 아니라 ඇඳුම් පමණක් නොව, 에이루 뿐만 아니라 ඇඳුම් පමණක් නොව, 에이루 뿐만 아니라 ඇඳුම් පමණක් නොව, 모자와 තොප්පි සහ, 모자와 තොප්පි සහ, 신발 සපත්තු, 신발 සපත්තු, 액세서리 ආයිත්තම් ආදියත්, 액세서리 ආයිත්තම් ආදියත්, 액세서리 액세서리 등도 ආයිත්තම් ආදියත්, 액세서리 등도 ආයිත්තම් ආදියත්, 해외에서의 해외에서 해외에서 විදේශ රටවලදී, 해외에서 විදේශ රටවලදී, 큰 인기를 විශාල ජනප්‍රියතාවයක්, 큰 인기를 විශාල ජනප්‍රියතාවයක් 얻고 있습니다 ලබා ගනිමින් තියෙනවා, 얻고 있습니다 ලබා ගනිමින් තියෙනවා. ඒ මොකද්ද කියන්නේ? 서울 패션 위크와 같은 සෝල් විලාසිතා සතිය හා වැනි 국제 패션 이벤트에서 ජාත්‍යන්තර විලාසිතා ඉවෙන්ට්ස් වලදී කොරියාව 디자이너들의 නිර්මාණකරුවන්ගේ ඩිසයිනර්ස්ලාගේ චෙපු චක්පුමි භාණ්ඩ මානි ගොඩක් 소개되고 있으며 හඳුන්වා දෙමින් ඇති අතර කොරියන් නාට්‍යවල K-드라마의 영향으로 බලපෑමට 의류뿐만 아니라 ඇඳුම් පමණක් නොව 모자와 තොප්පි සහ 신발 සපත්තු 액세서리 등도 ආයිත්තම් ආදියත් 해외에서 විදේශ රටවලදී 큰 인기를 විශාල ජනප්‍රියතාවයක් 얻고 있습니다 ලබා ගනිමින් තියෙනවා කියලා කියනවා. හරි. එතනින් 문화와 정보 එක ඉවරයි. ඊට පස්සේ අපි යන් 읽기 එකටයි 듣기 එකටයි..